දුල පුතාලා හැමෝමම study with Malsha YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. එතකොට අද වීඩියෝ එකෙන් අපි ඉගෙන ගන්න යනවා අපේ වෙබ්සයිට් එකට කොහොමද අලුතෙන් පැරග්‍රාෆ් එකක් දාන්නේ කියලා. පැරග්‍රාෆ් එක දාන විදිය විතරක් නෙමෙයි, පැරග්‍රාෆ් එකක් කොහොමද ඊළඟ ලයින් එකට බ්‍රේක් කරන්නේ, ඒ වගේ විශේෂ කොටස් කීපයක්ම අද ලෙසන් එකෙන් අපි ඉගෙන ගන්නවා. එතකොට අපි බලමු මොකද්ද මේ පැරග්‍රාෆ් එක දාන ටැග් එක කියලා. ඉතින් දුල පුතාලා අපි අපේ පැරග්‍රාෆ් එක එන්ටර් කරන්න කලින් අපිට සිද්ධ වෙනවා අපේ HTML වල තියෙන බේසික් ස්ට්‍රක්චර් එක අපේ නෝට්පෑඩ් එකට ඉන්ක්ලූඩ් කරගන්න. එතකොට මම මේ විදිහට අපේ බේසික් ස්ට්‍රක්චර් එක නෝට්පෑඩ් එකේ කෝඩ් කරගත්තා. එතකොට දරුවනේ අද ටයිටල් එක මම ගන්නවා heading 3 කියලා. ඊළඟට ඔයාලා මතක තියාගන්න ඕන දේ තමයි අපේ මේ පැරග්‍රාෆ් එක අනිවාර්යයෙන්ම අපි ඉන්ක්ලූඩ් කරන්න ඕනේ අපේ බොඩි ටැග් එක ඇතුලේ. එතකොට මම මේ හරියෙන් විතර අපේ පැරග්‍රාෆ් ටැග් එක මෙන්ෂන් කරගන්නවා. එතකොට පැරග්‍රාෆ්ස් වලට අපි ඉන්ක්ලූඩ් කරන්නේ p කියන ටැග් එක. එතකොට මතක තියාගන්න මේක කන්ටේනර් ටැග් එකක්. ඒක නිසා අනිවාර්යෙන්ම එන්ඩින් ටැග් එකකුත් තියෙනවා. මම මේකේ ඇඩ්ජස්ට්මන්ට්ස් මේ විදිහට හදාගත්තා. එතකොට ඔයාලගේ පැරග්‍රාෆ් එක එන්න ඕනේ මෙන්න මේ ස්ටාර්ටින් ටැග් එකයි පැරග්‍රාෆ් එකේ එන්ඩින් ටැග් එකයි හරි මැද. රයිට්. ඉතින් ඔයාලට මේ වෙලාවේ පැරග්‍රාෆ් එකක් ටයිප් කරගන්න බැරි නම් ඔයාලටත් පුළුවන් මම කරන විදිහට Google එකකින් ඔයාලා කැමති ආටිකල් එකක තියෙන පැරග්‍රාෆ් එකක් copy paste කරගන්න. එතකොට අද මම COVID-19 ගැන තියෙන පැරග්‍රාෆ් එකක් copy paste කරගන්නවා. right, අපි මේක ගමු. එතකොට මම මේකේ තියෙන මෙන්න මේ පළවෙනි පැරග්‍රාෆ් එකයි දෙවෙනි පැරග්‍රාෆ් එකේ කොටසකුයි control C කියන shortcut එක එහෙමත් නැත්නම් right click කරලා copy කියන එක දෙන්නත් පුළුවන්. ඊට පස්සේ මෙතන notepad එකට ඇවිත් ඔයාලට පුළුවන් paste එක දෙන්න right click කරලා. right, එතකොට ඔයගලන්ට පේනවා ඇති මගේ paragraph එක මේ විදිහට notepad එක පුරාවටම spread වෙලා තියෙනවා. ඉතින් මේ විදිහට තියාගෙන ඉතුරු කොටස් ටික continue කරන්න බෑ. ඒක නිසා enter key එක use කරලා ඔයාලට කැමති තැනකින් මේ පැරග්‍රාෆ් එක හරියට සෙක්ෂන් කරගන්න. right, මම මේ විදිහට මේක මේ තැන් කීපයකින් සෙක්ෂන් කරගන්න. හරි, එතකොට මම සෙක්ෂන් කරගෙන ඉවරයි. හොඳට මතක තියාගන්න ඔයාලගේ පැරග්‍රාෆ් එක මෙන්න මේ තියෙන පැරග්‍රාෆ් ටැග් දෙක මැද්දේ තමයි තියෙන්න ඕනේ. right, අපි දැන් මේක සේව් කරමු. ඉතින් මං හිතනවා ඔයාලට සේව් කරන ස්ටෙප්ස් එහෙම මතක ඇති කියලා. right, අපි මේක documents වල HTML projects ඇතුලේ අද සේව් කරමු. අද මම දෙනවා ෆයිල් නේම් එක sample3 කියලා. brackets ඇතුලේ අපි paragraph කියලාත් මෙන්ෂන් කරමු. මතක ඇතුව .html කියන එක්ස්ටෙන්ෂන් එක මෙන්ෂන් කරන්න. right, then save as type එකෙන් all files පස්සේ save කරන්න. බලාගන්න save කරද්දි මේ star එක right, එතකොට sample3 paragraphs කියලා මගේ notepad එක rename වුණා. දැන් අපි බලමු අපේ output එක කොහොමද අපේ Google Chrome එකේ පෙන්වන්නේ කියලා. හොඳට බලාගන්න මොකද වෙන්නේ කියලා. එතකොට මේ බලන්න මගේ පැරග්‍රාෆ් එක මම සෙක්ෂන් කරගත්තේ මෙන්න මේ තැන්වලදී. right, එතකොට මේවා ගැනත් චුට්ටක් මතක තියාගන්න. right, අපි බලමු අපේ output එක open කරලා documents වල sample3. ඉතින් ඔයාලට පේනවා ඇති මම සෙක්ෂන් කරගත්තු විදිහට මගේ පැරග්‍රාෆ් එකේ output එක ඇවිල්ලා නැහැ. ඒකට හේතුවක් තියෙනවා. අපි පැරග්‍රාෆ් එකක් මෙන්ෂන් කරාම එයා ඒක තනි පැරග්‍රාෆ් එකක් විදිහට එක දිගට අපේ output එකේ දානවා. හරි, එතකොට මෙතන මගේ කෝඩ් එකේ මම දුන්න input එක මේ මට ෆයිනලි ආපු output එක. හරි,
ඉතින් අපි බලමු කොහොමද මගේ ඉන්පුට් එකේ තියෙන විදිහටම මට ඕන තැන් වලින් sections break කරගන්නේ කියලා. එතකොට දරුවනේ අපි මේකට විශේෂ tag එකක් පාවිච්චි කරනවා break කියලා. හරි? ඒත් ඔයගලන්ට break කරන්න ඕන තැන් වලින් BR කියන මෙන්න මේ break tag එක include කරන්න පුළුවන්. ඒත් මම මේක copy paste කරගෙන මට section කරන්න ඕන හැම තැනකටම මේ විදිහට දාගන්න. එතකොට මම sections divide කරගෙන ඉවරයි. මෙතන අන්තිමට මම මගේ break tag එක දාන්නේ නැහැ. මොකද මෙතනින් එහාට මට කිසිම paragraph එකක් නැති නිසා. නිකන් හරි මෙතනින් යටත් තව paragraph එකක් තිබ්බනම් අනිවාර්යයෙන්ම මෙතනටත් break tag එක දාන්නම ඕන. right. දැන් මම control key එකයි S එකයි click කරලා මගේ document එක save කරගන්නවා. හරි. දැන් අපි බලමු අපේ output එක. මම Google Chrome එක open කරලා තියෙන්නේ already. ඒක නිසා මම මේක refresh කරනවා. මම හිතනවා මේවා මතක ඇති කියලා පුතාලට. එතකොට ඔයගලන්ට පේනවා ඇති මම section කරපු හැම තැනක්ම මේ විදිහට break වෙලා තියෙනවා. හැබැයි මේ බලන්න මගේ code එකයි output එකයි compare කරද්දී චූටි difference එකක් තියෙනවා. පළවෙනි paragraph එකයි දෙවෙනි paragraph එකයි මැද මම දීලා තියෙන break එක මගේ output එකේ mention වෙලා නැහැ. එතකොට බලන්න මම කොහොමද ඒක කරන්නේ කියලා. ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙන break tag එකට පස්සේ තවත් break tag එකක් තියෙනවා. එතකොට ඔයාලා include කරන breaks ගානට අනුව එයාලා line breaks include කරගන්න. right? එතකොට අපි බලමු අපේ output එකයි refresh කරලා. එතකොට දැන් මට අවශ්‍ය විදිහට මගේ කෝඩ් එක ඇවිල්ලා තියෙනවා. ඉතින් මම හිතනවා අද අපි මේ කරපු paragraph කියන කොටස ඒ වගේම breaks තිබ්බ විදිය පුතාලට ගොඩාක් හොඳට පැහැදිලි කියලා. ඉතින් මේ කොටස හොඳට practice කරලා ඊළඟට අපි දාන වීඩියෝ එකත් එක්ක join වෙන්න. ඉතින් අපි අලුත් වීඩියෝ එකක් එක්ක ලබන සතියේත් හම්බෙමු. පුතාලා හැමෝටම සුබ දවසක්.